ඇම්ප්ලිෆයර් එක සම්පූර්ණයෙන් හදාගන්න විදිය මම ඔයාලට A to Z පැහැදිලි කරා. මේකට අපිට වෝල්ට් 12 ඉඳන් වෝල්ට් 24ක් වෙනකන් හරි යාළුවනේ, ඔයාලට පොඩි දැනුවත් කිරීමක් කරන්න ඕන. අපේ channel එක මේ වෙනකොට 10k subscribers ලා පහු කරලා තියෙනවා. මම මෙන්න මේ හරියෙන් දාන්නම් ඔයාලට ඒක ස්ක්‍රීන්ෂොට් එකක්. ඒ වගේම තව පොඩි පැහැදිලි කිරීමක් කරන්න ඕන. අපේ WhatsApp group එකක් සහ WhatsApp channel එකක් තියෙනවා. ඒකේ ඔයාලට ඒකට ඇඩ් වෙන්න පුළුවන් මේ ස්ක්‍රීන් එක පහළ දාලා තියෙන නම්බර් එකට. මෙන්න මේ නම්බර් එකට මට WhatsApp එකේ මැසේජ් එකක් දාන්න. එතකොට මම ඔයාලට ලින්ක් එක එවන්නම්. ඒක හරහා ඔයාලට ඒකට එකතු වෙන්න පුළුවන්. ඔයාලට ඉලෙක්ට්‍රොනික සම්බන්ධව තියෙන ගැටලු හැම දෙයක්ම මේ කතා කරලා විසඳ ගන්න පුළුවන්. ඉලෙක්ට්‍රොනික වලට ආස කරන ඒ සම්බන්ධයෙන් දැනුම තියෙන ලොකු පිරිසක් ඒක දැනට එකතු වෙලා ඉන්නවා. 200කට ආසන්න පිරිසක් ඉන්නවා ගෲප් එකේ. ඔයාලට ඒකට සම්බන්ධ වෙන්න පුළුවන්. එහෙනම් වෙසක් වලට කලින් ඔයාලට කූඩුවක් කරකව ගන්න ක්‍රමය සහ ඒ සම්බන්ධ වීඩියෝස් ගණනාවක් ඉස්සරහට අරන් එන්න මම බලාපොරොත්තු වෙනවා. වීඩියෝ එක හොඳයි නම් යාළුවන්ට ෂෙයා කරන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම එකතු වෙලා ඉන්න.